ආදරණීය මගේ සුන්දරි වෙතටයි, මා ආදරණීය මගේ සුන්දරි වෙතටයි මේ ලියන්නේ අල්ලපු ගේ ෆ්ලැට් එකේ. චිකේ චික් විතරක් බුදුන් මේ ලියුම ලියන්න අම්මරගේ තැන්. නෑ ඉතින් පුතේ හොඳ කොමඩ් එකේ වාඩි වුණාම තමයි කෑලි එන්නේ. බුදුන් මේ කෑලි විතර නේ ඉස්මත් වෙනවා මං දන්නවා. එතෙන්ට තමයි හොඳේ කෑලි ඉස්මයි වෙන වෙනම එන්නේ. බුදුන් මේ ලියුම ලියන්න ගිහිල්ලා තියෙන නම්බර් එකේ තැනට. අපරාධේ ෂූන් එකත් වැරැද්දුවා මේ අය. බුදුන් මේ එතෙන්ට තමයි මල්ලි වදන් එන්නේ. ඒකත් වැරදුනාද රත්තරන් වදන් දෙන්නම් පැටන් කණ්ඩේ. බුදුන් මේ දැන් පුච්චන් කන්න වෙලා තියෙන්නේ. සුදු අයියේ. ඇයි පැටියෝ? ඇයි රත්තරන් අපේ ආදරේට මෙච්චර නීල මැස්සෝ වහන්නේ? බුදු අම්මේ නිල මැස්ස වහන්නනේ ඔය කට හරිනට මේ බොම්බෙලි කරවල ගන්න. ඔයා හිටියේ ගොම්බෙට්ටක් උඩ ඒකයි වුනේ. ඔන්න ඔය ගොම තැන්පත් පාගන් ඇවිල්ලා. ඒකත් වැරදුනා නේද? අනේ ඒක වැරදුනා නේ පැටියෝ. එහෙනම් පුතේ තාචූන් එකක් දාමුද? දාමු බලන්න එහෙනම්. ඔය පාර දෙමු මැලිබන් කීන් කැකර් වගේ නේ. ඔය පාර සම්පටපොරි විසි වෙන්න දෙමු එහෙනම්. අන්න හරි පුතේ ඔය පාර දෙමු චූන් එකටම. දාමු බලන්න එහෙනම්. ඈ? ඔව්. එහෙනම් චූන් එකටම දාමු. දාමු. ආනන්ද හෝටලේ, ආනන්ද හෝටලේ අපේ සීයා හීතලේ පස්සේ පැත්තේ කාමරේ බුරිය දාගෙන කේසරේ. බුදු අම්මේ මුත්තල දාගන්නව තැනක් නැතුව දාගෙන තියෙන්නේ. අපෝ ගන්න දෙයක් නෑ හොඳේ. දැන් ඇති මුත්තගේ බුරිය ඩබල් පරිච්ඡේදය. දැන් මුත්තගේ බුරිය ඇති ඉප්පංචි ගෙඩිය වගේ. දැන් ඉතින් මල්ලි මුත්තගේ බුරිය වුණත් ආත්තම්මටනේ ආදම්ම. බුදු අම්මේ ආත්තම්ම දැන් දෑත බදලා අදිනව ඇති බුරි මෙන්න මෝල. බුරි මෝලා. මෙන්න බුරි මාටි. අනේ ඒකත් වැරැද්දුව ඔය අය. ඔය තමයි එක විකුවේ හොඳේ අල්ලගෙන. අපරා.